හෙලෝ ගායිස්, ඔන්න ඉතින් මගේ ස්ට්‍රීට් ෆුඩ් ක්‍රේවින් එක සැටිස්ෆයි කරගන්න අපි ආවා අලුත් කඩේ ස්ට්‍රීට් ෆුඩ් වලට. මුලින්ම ඉතින් වන් ෂොට් එකෙන් තමයි ස්ටාර්ට් කළේ. ඊළඟට අපි ගියේ ටර්කි ස්ටයිල් එකට අයිස්ක්‍රීම් කන්න. මේකේ ප්‍රයිස් එක නම් හරිම රීසනබල්. මෙතන ෆ්ලේවර්ස් නම් ගොඩක් තිබ්බා. හැබැයි මම ගත්තේ ඔරියෝ ෆ්ලේවර් එක. මේකේ හැම ෆ්ලේවර් එකම රුපියල් 500ක් වෙන්නේ. මේක නම් මාරම ජොලි වැඩක්. එහෙට කරකවනවා මෙහෙට කරකවනවා මාරම ෆන්. අන්තිමට කොහොම හරි මගේ අයිස්ක්‍රීම් එක මට හම්බුණා. මේ ෆ්ලේවර් එක නම් මාරම රහයි. ඉතින් ළමයි අපි ඊළඟට ගියේ බන් කන්න. මෙතන 150 ඉඳන් බන්ස් තියෙනවා. ඉතින් මම ගත්තේ චිකන් බන් එකකුයි හොට් ඩොග් එකකුයි. මෙතනත් ඉතින් කියන්න තරම් අවුලක් නැහැ. ඒ ගානට ෂේප් ඉතින්. ඊළඟට මම ගියේ බිරියානි කන්න. මේ ෆුඩ් ස්ටෝල් එකේ නම අල් බයික්. මෙතන බිරියානි වල ප්‍රයිස් ස්ටාර්ට් වෙන්නේ 500 ඉඳන්. මේකත් ප්‍රයිස් එකට වර්ත්. ඊළඟට අපි ගියේ පූරි කන්න. මම චොක්ලට් ෆ්ලේවර් එකෙනුයි ස්පයිසි ෆ්ලේවර් එකෙනුයි තමයි ගත්තේ. මේකේ එකක ප්‍රයිස් එක 100 ඉඳන් තමයි ස්ටාර්ට් වෙන්නේ. මේකේ නම් මං ආසම වුණේ චොක්ලට් ෆ්ලේවර් එකට. ඊළඟට අපි ගියේ ස්ට්‍රීට් ෆුඩ් වල යන්න ඕනිම තැනකට. ඒ තමයි බාදම් එකක් බොන්න. Thank you for watching, guys.